සිංහල අලුත් අවුරුද්දට UK වලට ගියපු හරි ලස්සන ඔඩර් එකක් බලමුද? ඉතින් අපි අලුත් අවුරුද්දට ඩිසයින් කරපු ෆැමිලි කිට් වලින් වැඩිපුරම ඉල්ලුමක් තිබුණ මැටීරියල් ඩිසයින් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඒකේ කලින් වීඩියෝ එකක් අරගෙන ආවේ නැති නිසා මං හිතුවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අරගෙන එන්න. ඉතින් මේ හැම ඩිසයින් එකක්ම ඒගොල්ලන් කැමති විදියට ඒගොල්ලන්ගේ මැෂර්මන්ට් වලට ගැලපෙන විදියට තමයි අපි ඩිසයින් කරලා දුන්නේ. ඉතින් මේ වගේ ලස්සනම ලස්සන මැටීරියල් ඩිසයින් ගොඩක්, ෆැමිලි කිට් ඩිසයින් ගොඩක් අපි පහුගිය දවස්වල ඩිසයින් කරා. ඉතින් ඒ වගේ වීඩියෝස් මං ඔයගොල්ලන්ට දාන්නම් බලන්න. ඉතින් ඉදිරියේදී ඒ වීඩියෝ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔන්න අවුරුද්දෙන් පස්සේ අපි නැවතත් වැඩ කටයුතු ආරම්භ කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනෑම බතික් ඩිසයින් එකක් අපිට කියලා ඩිසයින් කරගන්න පූජා බතික් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් ඒ වගේම තමයි සිංහල අලුත් අවුරුද්දට අපෙන් බතික් නිෂ්පාදන මිලදී ගත්ත දේශීය වගේම විදේශීය ආදරණීය පාරිභෝගික ඔයගොල්ලන්ට ස්තුතිවන්ත වෙනවා. මොකද ඔයගොල්ලන්ගේ ආදරය සහ විශ්වාසය නිසා තමයි මේ වගේ දේශීය නිෂ්පාදන ඉදිරියට ගෙනියන්න අපිට හැකියාව ශක්තිය ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට මම නැවතත් ස්තුතිවන්ත වෙනවා. පූජා බතික් අපේ පේජ් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ තියෙන්නේ ඒ වගේ චූටිම චූටි බට්ටෙකුට ගියපු ලස්සන සරම් ඩිසයින් එකක්. ඉතින් මේ වගේ හුරු බූටි ඇඳුම් ඩිසයින් කරගන්නත් පුළුවන්. ඉතින් වෙනද වගේම මම මතක් කරන්නම් අපේ ෆෝන් නම්බර් එක 071 88 91 343 කියන WhatsApp number එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න.